ඔව් කියන්න මොකද්ද? කැමති නම් මොකද්ද? නෑ මම කියන්නේ අර කෙල්ල බිසි මේ වෙලාවේ. නෑ, කැමති ඒක නෙවෙයි අපිට නෑ කැමති වුණොත් මම කලිසම ගලවන් ගෝණි පනිනවා රෙහා කෙලවර ඉඳන් හරි, මෙතෙන් ඒ කෙල්ල වීඩියෝ කරපන්. බලපන්. හරි. හරිද? සූම් කරපන්. දැන් යනවා. එතනට හරි. ආ කිව්වද? මම කලිසම ගලවන් ගෝණි පනිනවා කලිසම ගලවන් ගෝණි පනිනවා ආ කිව්වද? හොඳයි පළවෙනි දේ මට වීඩියෝ එක පටන් ගන්න කලින් දේවල් දෙකක් කියන්න තියෙනවා. එකක් ඔඩියෝ රෙකෝඩ් කරන්න මයික් එක ගෙනත් නෑ. ඒ හින්දා ෆෝන් එකෙන් ඔඩියෝ රෙකෝඩ් කරන්න සෝරි. දෙවෙනි දේ නුවර ලස්සන වැස්සට තෑහෙන්න වැස්ස. හරිද? රෙකෝඩින් කරන්න අමාරුයි. කමක් නෑ. අපි මෙහෙමයි කරන්නේ. හරිද? මං ගාව කාඩ් පැක් එකක් තියෙනවා. ඔයාලට පේනවනේ මේකේ කාඩ් එකකට එකක් වෙනස් කියලා. First of all මොකද්ද ඔයාගේ නම? Shiny. Shiny. Shiny මට ඕන ඔයා කැමති කාඩ් එකක් ගන්න. I choose that card. Card එක බලාගන්න. මේ කැමරාවට පෙන්නන්න. මට පෙන්නන්න එපා. හරි? කාඩ් පැක් එක කැමති තැනකට දාන්න. හරිද? මම තව පොඩ්ඩෙන් දකිනවා. මේකයි අයිඩියා එක. මේ කාඩ් පැක් එකේ කොහේ හරි ඔයාගේ කාඩ් එක තියෙනවනේ. මට ඔයා නම්බර් එකක් කියන්න. හැබැයි 52 වලට වඩා ඒක පොඩි වෙන්න ඕනේ. ඔයා කියන නම්බර් එක අපි හිතමු 4 කියලා. 4 නම් 4th position එකේ ඔයාගේ කාඩ් එක තියෙනවා. හරි ඔයා 10 කියලා කිව්වොත් 10th position එකේ තියෙනවා. මං කියන එක තේරෙනවද? හොඳයි. අපි දැන් කවුන්ට් කරන්න යන්නේ. ඔයා නම්බර් එකක් කියන්න. I say 9. 9. ඔව්. අත දෙන්න බලන්න. හරි. මේ බලන්න. 1 2 3 7 8 අයින් අල්ලගන්න. 8. දැන් මේ 9th card එක ඔයාගේ කාඩ් එක කියලා මම කියනවා. හැබැයි ඔයාට ඕනේ නම් පුළුවන් මේ වෙලාවේ ඕක චේන්ජ් කරන්න. වෙන නම්බර් එකක් කියන්න බලන්න. 11. 11. එහෙනම් කාඩ් 11කට පස්සේ ඔයාගේ කාඩ් එක තියෙන්නේ. හරි? කාඩ් 11කට පස්සේ. 1 2 9 10 මොකද කියන්නේ? ආයෙ චේන්ජ් කරනවද නැත්නම් මේක බලනවද? හරි. ඔක බලන්න. නම් මේ 11th card එක. ඔව්. මොකද්ද ඔයාගේ කාඩ් එක ෆස්ට් ටයිම් එක? කියන්න බලන්න. ඔව් මොකද්ද? සූට් එක. මේක නම් ඔව්. හරි. දැක්කොත් අඳුර ගන්න පුළුවන්? ඔව් දැක්කොත් 1 2 අඳුරගන්න පුළුවන්. ඕක තමයි කාඩ් එක. මම කලිසම ගලවන් ගෝණි පනිනවා කලිසම ගලවන් ගෝණි පනිනවා.